මේ වීඩියෝ එක හදිසියෙම කරන්නේ මිස් වර්ල්ඩ් වලට ඉදිරිපත් වෙලා ඉන්න ලංකාව නියෝජනය කරන අනුදි ගුණසේකර වෙනුවෙන්. ඉතින් මේ වෙලාවේ ලංකාව හැටියට අපි ආඩම්බර වෙනවා ලංකාවේ අනුදි තේරිලා ඉන්න එක ගැන. ඉතින් මං දැක්ක ගොඩක් කට්ටිය එයාට සපෝටිව් විදියට කමෙන්ට් කරනවා, ලයික් කරනවා, පෝස්ට් ෂෙයා කරනවා. ඒත් මේට වැඩිය සාමාන්‍ය ජනතාවගෙන් එක්කෙනෙක් විදියට මෙයාට සපෝට් කරන්න ඊට වැඩිය හොඳ ක්‍රමයක් තියෙනවා. මොකද Facebook එකේ කමෙන්ට් එකක් පෝස්ට් එකක් දැම්මා කියලා ෂෙයා කරා කියලා මේකට ඩිරෙක්ට්ලි සපෝට් එකක් වෙන්නේ නෑ. මේකට බලපාන විදියේ සපෝට් එකක් වෙන්නේ නෑ. ඉතින් අපිට ඒක කරන්න හොඳ ක්‍රමයක් තියෙනවා. ඒක තමා Miss World app එක. ඉතින් ඔයාගේ ෆෝන් එක Android නම් ඔයාගේ Play Store එකට යන්න, Apple නම් App Store එකට යන්න, Huawei phone එක නම් Huawei Store එකට යන්න. ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න Miss World app එක. ඉතින් මේ Miss World app එක මෙන්න මේ පේන විදිහට ඔයාට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඇප් එක ඕපන් කරපුවාම මේ විදිහට ඔයාලට විස්තරයක් එක්ක ඔයාලා ලොග් වෙන්න කියලා එයාලා කියනවා. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ Gmail එකම යූස් කරලා මේකට ලොග් වෙන්න, නැත්නම් email password දීලා අලුතෙන් ඇකවුන්ට් එකක් හදාගන්න. ඔයාට ලේසි විදියක් ඔයාට කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයා යන්න මේකේ countries කියන තැනට. countries කියන එක තැනට ගිහිල්ලා ශ්‍රී ලංකා කියලා සර්ච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට එන ශ්‍රී ලංකාවේ ප්‍රොෆයිල් එක ඇතුළට ගියාම ඔයාට පෙන්නනවා අනුදි ගුණසේකරගේ අප්ඩේට්ස් ටික. ඉතින් මේ අනුදි ගුණසේකර කියන ප්‍රොෆයිල් එක උඩ ක්ලික් කරපුවාම ඔයාට යන්න පුළුවන් ප්‍රොෆයිල් එක ඇතුළට. ඊට පස්සේ ප්‍රොෆයිල් එක උඩ දකුණේ කෙළවරේ තියෙනවා ෆලොවින් කියලා. මෙන්න මේ ෆලොවින් කියන එක යූස් කරලා ඔයා අනුදිව ෆලෝ කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මේකේ දාන පෝස්ට් වලට කමෙන්ට් කරන්න, ලයික් කරන්න. මේකෙන් මෙයාට ලොකු සපෝට් එකක් එනවා. ඉතින් මෙයාට වෝට් කරන්න පුළුවන් ඔයාට මේක හරහා. ඉතින් මේක එයාට මෙන්න මේ ඉවෙන්ට් එක ඇතුලේ ඩිරෙක්ට් සපෝට් එකක් වෙනවා. ඉතින් මේ දවස් ටිකට මේ ඉවෙන්ට් එක ඉවර වෙනකන් ඔයා Facebook එකට වැය කරන කාලය පොඩ්ඩක් Miss World app එකට වැය කරලා අපේ අනුදිට ලොකු සපෝට් එකක් දෙන්න කියලා මං ඔයාලගෙන් ඉල්ලනවා. එහෙනම් අපි ගියා. මේ ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා මොකක් හරි වීඩියෝ එකක් දාලා සපෝට් එකක් දෙනවකෝ. නිකන් ඉන්නේ. A few moments later. මේ මං නිකමට කියන්නේ ඔයාලා මේ Miss World app එක පාවිච්චි කරාට පස්සේ හිතයි Facebook Instagram ගිහිල්ලා ඔයාලගේ දෙනුවන් රවට ගන්නේ අපරාධ කියලා. මොකද මේකේ තමා නියම ලස්සන ජෙනුයින් ක්වොලිටි ගෑනු ළමයි ටික ඉන්නේ. පෝස්ට් එකකට ගියාම ඒකේ ඉන්නවා ලස්සන ගෑනු ළමයි. ඒක පාස් කරපුවම තව ලස්සන ගෑනු ළමයි. ඊළඟ පෝස්ට් එකට යනවා තව ලස්සන ගෑනු ළමයි. ට්‍රයි කරලා බලන්න. ආසයි ඉතින්.